Hello everyone, welcome back to my YouTube channel. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාව මං ආදරෙන් මගේ channel එකට එකතු කරගන්නවා. ඒ වගේම දිගටම මගේ වීඩියෝත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ මම කලින් වීඩියෝ එකක් කරලා දැම්මා ඔයාලට පහසු මුදලකින් පටන් ගන්න පුළුවන් ස්මෝල් බිස්නස් කිහිපයක් ගැන. ඉතින් මට ඒ වීඩියෝ එක දැකලා ගොඩක් අය කමෙන්ට් දාලා තිබ්බා, ගොඩක් අය ප්‍රයිවට් මැසේජ් දාලා තිබ්බා. ඇත්තටම මට ගොඩක් සතුටුයි. බිස්නස් එකක් පටන් ගන්න හිත හිත හිටපු කට්ටිය බිස්නස් එක පටන් ගන්න තැනට හිත හදාගෙන මට කට්ටිය මැසේජ් කරලා තිබ්බා. ගොඩක්ම සතුටුයි. ඉතින් ඒ හින්දා මම හිතුවා තව වීඩියෝ එකක් මේ ගැන කරන්න ඕනි කියලා. ඉතින් බලමු අද මම මොනවා ගැනද ඔයාලට මේ වීඩියෝ එක අරගෙන එන්නේ කියලා. ඉතින් ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න හිත හිත ඉන්න, තාමත් හිත හිත ඉන්න ඔයා වෙනුවෙන් මම ලොකු අත්වලක් වගේම ලොකු අත්වලක් වාසියක් අරගෙන තමයි මේ අද ආවේ. ඉතින් මොකද්ද මේ වාසිය කියලා කිව්වොත්, ඔයාලා හිතාගෙන ඉන්න ස්ක්‍රන්චීස් බිස්නස් එකක් පටන් ගන්න නම් ඒ අයටත්, ඔයාලා හිතාගෙන ඉන්නේ ටෝට් බෑග් බිස්නස් එකක් පටන් ගන්නවා නම් ඒ අයටත් තමයි මං අද මේ විශේෂ වාසිය අරගෙන එන්නේ. ඉතින් අපි බලමු මොකද්ද මේ විශේෂ වාසිය කියලා. හරි, අපි දැන් වැඩි කතා නැතුව මොකද්ද මේ වාසිය, එහෙමත් නැත්නම් තම්නේල් එකේ තියෙන විදිහට මොකද්ද මේ අත්වල කියලා බලමු. ඔයාලා ටෝට් බෑග් බිස්නස් එකක් පටන් ගන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාලට මම රුපියල් 3500 පැකේජ් එකට පේන්ට් කරපු නැති බෑග් 10ක් ඩෙලිවරි ෆ්‍රී එකත් එක්ක දෙන්න හිතාගෙන ඉන්නවා. පැහැදිලි නැත්නම් මං ආයෙ කියන්නම්. ඒ කියන්නේ මේ පැකේජ් එක වෙන්නේ රුපියල් 3500යි. ඒකට ඇතුළත් වෙනවා පේන්ට් කරපු නැති අමු රෙද්දෙන් වහපු ටෝට් බෑග් 10ක්. ඉතින් ඔයාලට මේ වාසිය ගන්න කැමති නම් මට මැසේජ් එකක් දාන්න මේ පේන නම්බර් එකට. එහෙමත් නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න. මේ පැකේජ් එක මම දෙන්නේ ඩෙලිවරි එක ෆ්‍රී විදිහට. ඒ වගේම පේන්ට් කරපු, ඒ කියන්නේ සුදු අමු රෙද්දේ පේන්ට් කරපු බෑග් 10ක් දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා ඩෙලිවරි ෆ්‍රී එකත් එක්ක රුපියල් 5000කට. මේ බෑග් වල සයිස් වෙන්නේ, ඒ කියන්නේ කලින් කියපු බෑග් එකේ දැන් මම මේ කියන බෑග් එකේ සයිස් එක වෙන්නේ අඟල් 14යි 16යි. ඉතින් CR පොත්තක් දාන්න පුළුවන් මේ බෑග් එකට. රුපියල් 3500 පැකේජ් එකට පේන්ට් කරපු නැති ටෝට් බෑග් 10කුත්, රුපියල් 5000 පැකේජ් එකට පේන්ට් කරපු ලස්සන ඩිසයින් එකක් ඇඳපු ටෝට් බෑග් 10කුත් ඩෙලිවරි චාර්ජ් එක ෆ්‍රී එකත් එක්ක මම ටෝට් බෑග් බිස්නස් එක පටන් ගන්න ඉන්න ඔයාලා වෙනුවෙන් අරගෙන එනවා. ඉතින් කැමති අය මට ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න. ඊළඟට මම අරගෙන එන වාසිය, එහෙම අරගෙන එන්නේ හෙයා බෝ, ස්ක්‍රන්චීස් වගේ හෙයා ඇක්සසරීස් පාවිච්චි කරලා බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ඔයා වෙනුවෙන්. ඉතින් බලමු මොකද්ද මේ වාසිය කියලා. ඉතින් ස්ක්‍රන්චීස් පාවිච්චි කරලා, ඒ කියන්නේ හෙයා ස්ක්‍රන්චීස්, හෙයා බෝ, හෙයා ක්ලිප්ස්, හෙයා ඇක්සසරීස් මේ වගේ හෙයා ඇක්සසරීස් පාවිච්චි කරලා ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයා, මම ඔයා වෙනුවෙන් අරන් එන පළවෙනි වාසිය තමයි පේන්ටඩ් රෙද්දෙන් කරපු ස්ක්‍රන්චීස් 20කුත් මම ෆොටෝ එකක් දාන්නම්. ඒ වගේම සිල්ක් රෙද්දෙන් කරපු ස්ක්‍රන්චීස් 20කුත් ස්මෝල් හෙයා බෝ ක්ලිප්ස් 10කුත් රුපියල් 2500කට ඩෙලිවරි චාර්ජ් එක ෆ්‍රී විදිහට මං ඔයාලට දෙන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මේ වාසිය ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න, නැත්නම් මට ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න. තාමත් ඔයා ඔයාගේම කියලා ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න හිත හිත ඉන්නවා නම් මේ වාසි වලින් කැමති වාසියක් අරගෙන මට මැසේජ් එකක් දාලා ඔයාට පුළුවන් ඔයාගේම කියලා ලස්සන බිස්නස් එකක් පටන් ගන්න. ඇක්සසරීස් යටතේ මං දෙවෙනියට අරන් එන පැකේජ් එක තමයි, කිව්වේ වාසිය තමයි, ටේල් එකත් එක්ක මං ෆොටෝ එකක් දාන්නම්. දිග බෝස් 10කුත්, ඊට පස්සේ පේන්ටඩ් රෙද්දෙන් නෝමල් රෙද්දෙන් කරපු ස්ක්‍රන්චීස් 50කුත්, එම්බ්‍රොයිඩර් කරපු හෙයා බෝ 10කුත් රුපියල් 5000කට ඩෙලිවරි චාර්ජ් එක ෆ්‍රී එකත් එක්ක මම ඔයාලට දෙන පැකේජ් එක. ඉතින් මේ විදිහට ස්ක්‍රන්චීස් යටතේ රුපියල් 2500 පැකේජ් එකත්, 5000 පැකේජ් එකත්, ටෝට් බෑග් යටතේ රුපියල් 3500 පැකේජ් එකත්, රුපියල් 5000 පැකේජ් එකත් ඔයාලට කැමති විදිහට මට මැසේජ් එකක් දාලා කස්ටමයිස් කරගන්න පුළුවන් මේ මුදල යටතේ. ඉතින්. තාමත් ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ඔයා මේ කියපු ඒවායින් අදහසක් අරගෙන මට මැසේජ් එකක් දාලා අද ඉඳන්ම බිස්නස් එකක් පටන් ගන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් ඉවර කරනවා. දිගටම මාත් එක්ක එකතු වුණ ඔයාලා ඔක්කොටම ගොඩක් ස්තුතියි.